Abis udanam hatai pahai kata bah aram bekaranta hidup parlimen menteri Bima Ratna kam hatai beti naibon subudasana. Aibon subudasana. Mewagi velawa ketika kata keran nama truka gana nawak tiena velawa ke hundai. Janata mukti peramune ni ojene ku tibbeka. Teng tika tika me apida penen tatieno arata sampurnen ma viurta kala katia tu samana tatira pat keragan na uama nawak tieno akiena karna beti kuda. Tenti na loko ma prashne iba wata patela tina chande na api tani patanga ma ikanisa mahamati wane sanda tina juni bisa kiena dina yat dana tatiena bidihata kisi amma kare kate kalyawi na kahonda ida me welawi. Oh mulim ma sieta tina disutu anta no apata awasa wakla badi ma gena mahitan ni ara rata biuta kara gana oni e gana mahitan hamakena ata ma wasita wae akti beno. Namut rata urut kerakan puluhan deh kena prasnya tamai, macam apa istirahat hati ini. Ekenni apitah me corona wasangkete sebabnya tekam apitah itu akar widi itu hari apa adistan balikin meka pa meka urut kerakan bah, apitah meka animarem me wasangkete mendapatkan adu magani saati dekakuat rogin wata novena matam. Pasti rogi dinnya kuat tapi napoluan namut, awam masih yang kami kasih akan terkali ya kayak tule rogiin mata, nuwana tata ya kalau tamanya apa itu hitan napoluan, kamati ini mereka selagi itu matu matu pahlane bela aja, itu yang matiwarnya sambandu, kuat mama hitan ini, pijirat katakan ini sakit ini kuat, hitan ini hanya juni misalnya matiwarnya pawah tata napoluan mata pita waktu beno aja lah, mukade, nah rata samaannya unat pasti matiwarnya akan napoluan ini mukade, orang merata. Karena lokuma mahajana karbar khateu tetamai, mati berani kan? Ini kan ini, desa panat tinggi teran, ini prajurit ke sanggidaan memerhatiinga tuh, api perahara kerana ata wada, api resima kerana ata wada, api loku kriket tarangya kerana ata wada, lagi dah gunia, sih gunia lokui mati berani. Kiting, ekar rata saman, tatkara pati yuti, sama mahitan ini nih, prajurit kebasi. Juni misalnya mati warna kerana jangan tahu apa desa panas agak cawa kita saman dengan ini dak tino lagi. Tengah, meva ke bela apa ke mati warna kita ya kami thawat mata hita nama awalnya anak mak tino kila kami bodoh karena apa libanda apa itu mage hari maksud dengan kila. Abidah ke pahogiya jurnadi pati warna bela itu betul malah adya panaya saukia libanda khususnya prati pati malah tekad amai tarangita abe. Toko jah deng meva ke bela apa ke api bohoh itu COVID medalima itu kodap pasku prahara, mevage deval berita sima bunuh ting. Ara podo karta be pelibadan do awadan magilihi kiyot. Itenat prasnya tino ane. Mangitan ni, itam agaya karena ama devidini yang pidiye te, evage amkesi gemburu patang matukarane gana. Ikan ini mang palmi itu mati berane. Jati ke mati berane kadhi rata ke sahaja be itu pradhanam karunu ikat nemiti. Adugaane karunu pradyana jiwitra balapan. Artike, adiapane, parisare, niatie, dengan COVID berasangga, saukemat pete, trustawade, memang ini, badegat janata awat, awudu pahagat balapan, mandate ke hambe na awudu pahagat, itu kota, evake pradana karnu rasiak sahaja view tu venawa mai, namun tapi, memani ada shockke kakapuila, memani thadde, thani siddhi kada mulu rata ka manusikatte gunuila tinu ila awakar. Jadi kematian yang pertama tiap minggu ini sempurna mahajana sahaja cah. Eka karunia kita unane men. Nah, hundamu dah hari lakukan korea ni mati berani. Lakukan korea api terbaca takshani hati. Mewida karunia ini tidak dia men pulua. Unke, namu tahun April pahalu mati berani tiba. Mewida e takshani kama mati mati kapi terhitan nama amaru namu tahun tiba na. Hebat tiba dapat se. Prajanan tawade penting. Obat lakukan korea nu puat pat prajanan tawadiin. Kan wisleisha ke angge ada hasil itu tuh keno, chandaya thani kerama sih anu nama desa nama yang mana, tirne uni, covid dua sanggatnya, meda pada tuh aja ned, jawa sana jen, dakun korea, visala birakia waktu beno, visala dupat kamakti beno, senggavicha, siol lata yating ti beno, ite pas sih dakun korea we, visala siudina saga ni me pertak ti beno, iting, jadi evani karunu kata karunu ni neh kila, iting, insa mama hitanne apa rata katat. Hadisnya mati orang yang pawai tim sahuk kebidaan itu pun puluang guna. Mati orang yang asyik pawai tanah ini, namun, ekeng prajahan tawa ada itu, mangkitane barapatala adu pa aduak jangan tawa itu sedih, mukho tamangge atta prasun. Katakan ini mereka
වචන තත්පර 30ක් අරන් කියන්නම් දැන් උදාහරණයක් විදියට අපි මේ කොවිඩ් වසංගතයක එක දැනගත්ත හඳුනාගත්ත ප්‍රශ්නයක් තමයි ඒක ඛේද වාචකයක් තමයි අපේ ගොවි මහත්වරුන්ගේ මේ මේ එළවලු ටික වී හාල් ටික අපිට පිළිවෙලකට දඹුල් ඉඳලා මොනරාගල ඉඳලා යාපනේ ඉඳලා ආරක්ෂිතව එවන්න ක්‍රමවේදයක් තාම නැහැ කියන්නේ අපිට සීතාගාර පහසුකම් නැහැ පිළිවෙලකට මේ මේ ප්‍රවාහනය කරන්න විදියක් නැහැ දැන් කෝච් වලින් ප්‍රවාහනය කියලා කිව්වත් ඒවට අදාළව අපේ ස්ටේෂන් සකස් වෙලා නැහැ එහෙනම් අපි හිතනවා දැන් ඊළඟ මැතිවරණයකදී මේ ආහාර ද්‍රව්‍ය ප්‍රවාහනය කියන්නේ නිෂ්පාදනයේ ප්‍රවාහනය කියන්නේ කෘෂිකර්මාන්තය ඊට වැදගත් දෙයක් ඒවට අනිවාර්යෙන් ප්‍රතිපත්තිද මේ ක්‍රියාමාර්ග හැදෙන්න ඕනේ මං හිතන්නේ හෙටින්ද පවත්වන ඡන්දකදී එවැනි දේවල් වෙයි කියලා ඒ නිසා ඒකත් ඇත්තටම ඊට වැදගත් පැත්තක් මෙවැනි වෙලාවක මැතිවරණයක් හදිසිය පැවැත්වීමේ ජනතාව එක කරුණකට උනනේ වෙලා ඡන්ද දෙන්න හුණ දෙන්න තීන්දු කරන්න පුළුවන්. ඔව් මම දැන් ඒ සමාජීය පැත්ත එහෙම අහලා දැන් අද පුවත්පත්වල සිරස්සල ගණනාවක තියෙනවා මේ මේ දිනය හා සම්බන්ධව දැනට මූලික අයිතිවාසිකම් පෙත්සම් කීපයක් ඉදිරිපත් වෙලා තිබෙනවා ඒවා විභාගයට ගන්න ඉදිරි දින 18 19 දින දෙක වෙන් කරලා තියෙනවා. එතකොට ඒක විභාගයට ලක් කරයින් පසුව මැතිවරණයට දිනයක් තීරණය කරයිද කියලා. එක පැත්තකින් සෞඛ්‍ය අංශවල නිර්දේශ තියෙන වෙලාවේ අනිත් පැත්තෙන් ව්‍යවස්ථාමය වශයෙන්ුත් කිසියම් ආකාරයකින් ප්‍රශ්න කිරීම වෙනවා මේ දිනය හා සම්බන්ධව. නමුත් ජනාධිපතිතුමා දැඩි ස්ථාවරයක සිටිනවා මේ මොහොතේදී අලුත් පාර්ලිමේන්තුවක් එක්ක මිස රට ඉස්සරහට අරගෙන යන්නේ නැහැ කියලා. ඒකට පැරණි පාර්ලිමේන්තුව ගැන ජනතාවටත් තිබුණු වැරදි කියන්නේ වැරදි එක්තරා විදිහක චිත්‍රයක් තමයි ජනතාවට තිබුණේ. ඒත් ඒ චිත්‍රය මත ඉස්සරහට යන්න හැකියාවක් නැහැ කියන එක අපිට විශ්වාස කරන්න පුළුවන් ද ඊළඟ ඡන්දයක් තිබ්බත් ඕක වෙනස් වෙයි කියලා. ඔව් පළවෙනි කාරණාව තමයි මමත් පිළිගන්නවා තිබිච්ච පාර්ලිමේන්තුව පමණක් නෙමෙයි තිබුණු පාර්ලිමේන්තු මෑත අවුරුදු 30 40 තිබිච්ච හැම පාර්ලිමේන්තුවක් පිළිබඳවම ජනතාවගේ බරපතල කලකිරීමක් තිබෙනවා. හැබැයි මම නම් කියන්නේ ඒක පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ජනතාව විසින් පත් කරගත්තු පුද්ගලයන්ගේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් රටක අපි ප්‍රජාතන්ත්‍රවාදී අපි ජනරජයක් නම් මේක රාජාණ්ඩුවක් නම් ප්‍රශ්නයක් නෑ. අපි ජනරජයක් කියලා හඳුන්වනවා නම් ඉතින් ඒකේ පාර්ලිමේන්තුවක් තියෙන්න ඕන. ඒතර ඒ පාර්ලිමේන්තුවට යන අය දිගටම එකම පිරිස දැන් සමහර ඇමතිවරු අපි ඉස්කෝලේ යද්දි ඔය ඉපදෙද්දි හිටපු ඇමතිවරු තාම ඇමතිවරු. අපි ඉස්කෝලේ යද්දි හිටපු ඇමතිවරු තාම ඇමතිවරු. එතකොට ඒතර ඒ අය රට හදලා නැතුව තිබියදී ඔවුන්ටම නැවත ඡන්දෙ දෙමින් ඊට පස්සේ පාර්ලිමේන්තුවට බැනලා වැඩක් නෑ. මොකද පාර්ලිමේන්තුවේ ඉන්න දූෂිතම ඇමතිවරයා ගේට්ටු කඩාගෙන පාර්ලිමේන්තුවට ගිහිල්ලා නැහැ. ඒ නිසා එක ජනතාවට බරපතල වගකීමක් තිබෙනවා. පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය රැකගන්න සහ තමන්ව රවට්ටන්න නැති රටට උචිත ප්‍රතිපත්ති සකස් කරන්න පුළුවන් දේශපාලනයක් ජයග්‍රහණය කරන්න. දෙවෙනි එක තමයි ජනාධිපතිතුමා හෝ අපි කවුරුවක් නීතියට ඉහළින් නැහැ. විශේෂයෙන්ම දැන් මේ ගොඩාක් ජනාධිපතිවරුන්ට වෙන ප්‍රශ්නයක් තමයි ජනාධිපති ධූරයකයි පාර්ලිමේන්තුව ඇතුළතයි තියෙන ගුණාත්මක වෙනසක් තියෙනවා. පුද්ගලයා මත වෙන එකක් නෙමෙයි. ඒ කියන්නේ පාර්ලිමේන්තුවක අනිවාර්යයෙන්ම යම්කිසි කරුණක් හේතු ගන්වන්න ඕනේ. අඩු ගානේ ආණ්ඩු පක්ෂ කණ්ඩායමට හේතු ගන්වන්න ඕනේ. ඒ කියන්නේ අඩු ගානේ 113කට වැඩි පිරිසකට තර්ක කරලා යම්කිසි ප්‍රමාණයකට හේතු ගන්වන්න ඕනේ. අපිට කියන්න බෑනේ ආණ්ඩු පක්ෂ මන්ත්‍රීවරු ඔක්කොමම සියලු දෙනාම රූකඩ කියලා. එහෙම වෙච්ච අවස්ථා තියෙනවා 18 වෙනි සංශෝධනයේදී 1980 ගණන් වල ජයා ජනාධිපතිතුමා ඉල්ලා සිමිලියුම් ගත්ත වගේ අවස්ථාවක් තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් ලෝකේ ඕනම පාර්ලිමේන්තුවක තර්කානුකූලව හේතු දක්වන්න ඕක. ආණ්ඩු පක්ෂ කණ්ඩායමට වත්. ඒක ජනාධිපතිවරයෙක් රජ කෙනෙක් තනි පුද්ගලයෙක් ඔහුට කවදාවත් හේතු ගන්වන්න අවශ්‍යතාවයක් ඇදී නෑ. මම මේක කළේ මේ නිසා. හේතු දක්වන්න ඕනේ නෑ. ඉතින් එහෙම රටවල් පාලනය ගන්න බෑ. ජනාධිපතිතුමා නිසා තමයි ව්‍යස්තාව ඉදිරි දියුරුන් දුන්නේ රුවන්වැලි සෑය ළඟට ගිහිල්ලා එතුමා ව්‍යස්තාවට යටත් කියලා. ඉතින් දැන් මෙතන තියෙන එතුමාගේ කැමැත්ත අකමැත්ත කියන එක නෙමෙයි. එතුමා කැමති වුණත් අකමැති වුණත් එතුමා ව්‍යස්තාවට අනුව කටයුතු කරන්න ඕන. ඉතින් අපි දන්නා තරමින් නම් දැනට මෙතන ව්‍යස්තාර්බුදයක් නැහැ. ව්‍යස්තාවේ මෙවැනි හදිසි තත්ත්වයකදී කරන්න ඕන දේ ව්‍යස්තාවේ වගන්තිවල ඉතා පැහැදිලිව තිබෙනවා. ඕන්න ජනාධිපතිතුමාට තව නිරවුල් කරගන්න ශ්‍රේෂ්ඨාධිකරණයෙන් අහන්න පුළුවන්. මෙතන තිබෙන්නේ අපිට පේන විදිහට ව්‍යස්ථා අර්බුදයක් නෙමෙයි. මෙතන තිබෙන්නේ ව්‍යස්ථාව නොසලකා සහ
මේ වෙලා ව්‍යස්ථා නොසලකා තමන්ගේ කැමැත්ත කරන්න යෑමෙන් ඇතිවෙච්ච දේශපාලන අර්බුදයක්. දැන් මේක නරක දෙය තියෙන්නේ අපි මෙහෙම දේශපාලන අර්බුදයක් කරගන්න හදන්නේ මොන වගේ වෙලාවකද කියන්නේ. කොයි වෙලාවෙත් දේශපාලන අර්බුද හොඳ ඒවා නෙමෙයි. නමුත් දේශපාලන අර්බුද ඇති වෙනවා. දැන් උදාහරණයක් විදිහට පාස්කු ප්‍රහාරයෙන් පස්සේ රට ආර්ථික වශයෙන් නන්නත්තරලා ඉන්නලා තමයි මේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාත් දෙන්න එකතුලා ව්‍යස්ථා කුමන්ත්‍රණයක් කළේ. ඒකෙන් රට ආර්ථික වශයෙන් නන්නත්තරුණා තවත්. ඒතර අපි දැන් ඉන්නේ කොවිඩ් ප්‍රසංගතය එක්ක අපිට තව අර්බුද බෑ. අපිට තව ව්‍යස්ථා අර්බුදයක් හදාගෙන රට තව මෙති කරගන්න බෑ. නිසා ජනාධිපති අර්බුද දරාගන්න බෑ අපිට. දරාගන්න බෑ. මම තවත් විනාඩියක් හම්බුනොත් ඒ වගේම අපිත් විශ්වාස කරන හැත්තටම දැන් 2015 පත් වෙච්ච පාර්ලිමේන්තුවේ ප්‍රධාන කාර්යභාරය ඒ ඉටු කළේ නැතුව ඒ අවසන් වෙලා තිබෙනවා. ඒ නිසා දේශපාලන සදාචාරමය වශයෙන් හිතද්දී 2015 පාර්ලිමේන්තුවට තිබුණ වගකීමක් ජාතික සමගිය ඇති කරන්න. ඊට පස්සේ දූෂිතයන්ට ඒව දඬුවම් දෙන්න. රටේ ප්‍රජාහන්තවාදය ශක්තිමත් කරන වගේ අර මැන්ඩේට් එකේ ජනවරමේ ප්‍රධාන අරමුණු ප්‍රමාණයක් තිබුණා. ඒවයින් තාම කුඩා ප්‍රමාණයක් ඉතු වෙලා ඇති 19 සංශෝධනය වගේ ගොඩක් බැරුණා. ඒ නිසා අපි දන්නවා දැන් මේක නැවත කැඳුණායි කියලා. නැවත කැඳුණායි කියලා මහා ලොකු දෙයක් වෙන්නේ නැහැ. නමුත් අපි ඇත්තටම දන්නවා මේක දේශපාලන වශයෙන් يعني මැරිලා වගේ ඇත්තට. නමුත් ව්‍යස්ථාවෙන් මේ පාර්ලිමේන්තුව තව මාසයක කාලයක් තියෙනවා. මේක සැප්තැම්බර් 2 අවසන් වෙන්න තියෙනවා. දෙක තමයි තනි පුද්ගලයෙක් මෙවැනි අතිශය අර්බුදකාරී වෙලාවක රටක් පාලනය කරගෙන කවුරුත් ඇත්තටම ලෝකේ කිසිම රටක් මේක 100%ක් පර්ෆෙක්ට් වෙලා නැහෙනේ. කොවිඩ් සංගතය මාදනේ එහෙම රටවල් නැහැ. වැඩි සාතක රටවල් තියෙනවා, අඩු සාතක රටවල්. ඒ නිසා මෙවැනි අවස්ථාවක ඉන්නේ අපි හිතන්නේ ව්‍යස්තවට අනුව කටුතු කරලා අනවශ්‍ය දේශපාලන අර්බුද ඇති කරගන්නේ නැතුව රට සාමාන්‍ය තත්ත්වයට ගෙනීම තමයි දේශපාලන නායකයන්ගේ හැම වගකීමක් තියෙන කෙනාගේම වගකීම. බලමු නේද එහෙනම් වගකීම් ඉටු වෙනවාද යුතුකම් ඉටු කරන්න ජනතාවට අයිතිය වෙලාව අවස්ථාව ලැබෙනවද කියලා අපි කහා අතර වාරේ මම මේ අපූර්ව පුවතක් දැක මෞබිම පුවත්පතේ සඳහන් වෙන ඉතිහාසයේ ප්‍රථම වතාවට පාර්ලිමේන්තු රැස්වීම් ඔන්ලයින් කරන්න යයි කියලා. පනත්වලට ඡන්දය දෙන්න තියෙන්නේ WhatsApp මගින් භෝජන වලට පාර්ලිමේන්තු මැතිවරණය තියලා පාර්ලිමේන්තුව කැඳවුවෙන් පස්සේ Zoom Skype meeting තියෙද දන්නෙත් නැහැ. මෙච්චර උත්සාහයක් කරලා කොහොම හරි දැන් අපි කතා කරමින් හිටියා ප්‍රතිපත්ති හා සම්බන්ධව. එතකොට රට මේ වෙලාවේ අරමුණක් ඇතුව ඡන්දයකට යයිද නැත්නම් රට ඉදිරි වසර පහ පිළිබඳව ඔබ සඳහන් කරමින් හිටියා. මම ආපහු ආවොත් COVID මර්ධන වැඩපිළිවෙල හා සම්බන්ධව කතා කරන්න. පහුගිය දවසක අග්‍රාමාත්‍යතුමා අඩ්ලිගහ මන්දිරයේදී කැඳවනවා පක්ෂවල හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්. ඒ අවස්ථාවට සහභාගි වෙන්න ඇයි කියලා පාර්ශ්වයන් තුනක් තීන්දුව කරනවා. ජනතා විමුක්ති පෙරමුණත් ඒ අතරේ ඉන්නවා. දැන් ජනතාවට බලාගෙන ඉඳලා හිතෙන්න පුළුවන් මෙහෙම දෙයක්. මෙච්චර ඉඳගෙන වැරදි කියනවා, මේ වැඩපිළිවෙලේ තියෙන අඩුපාඩු පෙන්ලා දෙනවා. හැබැයි එතනට ගිහින් කතා කරන්න හයියක් JVP එකටත් තිබ්බේ නෑ නේද කියලා. ඔව්, පළවෙනි කාරණා තමයි අර ඔයා පොඩ්ඩක් කලින් පෙන්නපු ප්‍රවෘත්තියකට වචන දෙකක් කියාගෙන යන්න ඕන. මම හිතන්නේ අපි මැතිවරණයක් පවත්වලා මැතිවරණයක් පවත්වන්න පුළුවන් නම් පාර්ලිමේන්තුව ස්කයිප් වලින් කඳවන්න අවශ්‍ය නැහැ. මැතිවරණය කියලා කියන්නේ ලක්ෂ ගණන් මිලියන් ගණන් මිනිස්සු එකට වැඩ කරන එකක්. ඒ කියන්නේ කොවිඩ් නැහැ කියන එක. ඊට පස්සේ පාර්ලිමේන්තුව ඔන්ලයින් කියන්නේ පාර්ලිමේන්තුව මේ එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් ලෝක රටවල් වල පාර්ලිමේන්තුව එහෙම කැඳවන්නේ දැන් කොවිඩ් ප්‍රසංගතයේ ඇතුලේ ප්‍රතිපත්ති සම්පාදනය කරන්න අවශ්‍ය නිසා. ඒක ඊට පස්සේ දැන් අහපු වැදගත් ප්‍රධාන ප්‍රශ්නයට මම හිතන්නේ පිළිතුරු දීලා තියෙනවා. අපි ඇති වෙන්න පළවෙනි කරුණ තමයි අපි කොවිඩ් ප්‍රසංගතයට විවේචනය කරනවා අඩුපාඩුකම් කරන විතරක් නෙමෙයි, පෙන්නනවා විතරක් නෙමෙයි. අපි පැහැදිලිවම පටන් ගත්ත දවස ඉඳලා අද වෙනකම් මේ දින 52ම අපි ජයපෙවිතියට අපි උපරම වශයෙන් මේ රටේ කොවිඩ් ප්‍රසංගතය මර්ධනය කරන්න වැඩිපුරම මහන්සි වෙන රාජ්‍ය නිලධාරීන් අපිට දෙන්න පුළුවන් උපරිමම ශක්තිය උදව්ව ලබා දෙමින් තිබෙනවා. අපි මම මේ රතුතරුවේ වැඩ කියන්න හදනවා නෙමෙයි. නමුත් අපි අවංකවම රෝහල් සිය ගණනකට, ප්‍රාදේශීය ලේකම් කාර්යාල ශාල ප්‍රමාණයකට, පොලිස් ස්ථාන සෑම මේකේ ඉදිරි පෙළෙන් කටයුතු කරන සෑම රාජ්‍ය ආයතනයකට අපි කුමන හෝ උදව්වක් කළා තිබෙනවා පක්ෂයක් වශයෙන්. අපේ මන්ත්‍රීවරු පරමුදල් සහ අපේ සමාජිකයන්ගේ නිසරාධ්‍යාශයෙන් කරන්න ඕ මැදිහත් වීම. ඒ වගේම අපි විදේශගත ශ්‍රී ලාංකිකයන්ට පවා අද ඩුබායි වල කුවේට් වල එන්න බැරි වෙලා ඉන්නේ. එයාටත් අපි ළඟදී ජයිපී මන්ත්‍රීවරු පරමුදලේ
විමුදලක් වෙන් කරා. මොකද ඉතාම දුෂ්කරතාවයකට පත්ලා. ඒ නිසා අපි විවේචනය පවනන්න අඩුපාඩුකම් පෙන්වා දීම ප්‍රතිපත්ති සම්පාදකයන්ගේ වගකීම. ඒක අපි මම අප්‍රේල් පළවෙනිද හෝ දෙවෙනිදා මේ සියත රූපණයට ආපු වෙලාවෙත් මම කිව්වා. ප්‍රතිපත්ති සම්පාදකයෝ කියන්නේ අර කොන්දපණ නැතුව බයේ ඔන්න අපි නෑ අපි මොනවත් කියන්නේ එහෙම නෙමෙයි. හරි වැරද්ද පෙන්ලා දෙන්න ඕනේ සර්වතෝ බද්දය නෑ. ඒ නිසා අපි නම් අවංකව මේක මර්ධනය කරන්න උදව් කරන ගමන් අඩුපාඩුකම් පෙන්ලා දීලා තියෙනවා. පෙන්ලා දෙනවා. ඒ අනුව අපි තමයි මුලින්ම යෝජනා කරේ අග්‍රාමාත්‍ය ආණ්ඩුවට මේකට පොදු ජාතික යාන්ත්‍රණයක් හදන්න. ජාතික යාන්ත්‍රණයක් හදන්න. ඒ යටතේ දිස්ත්‍රික් යාන්ත්‍රණයක්, ඒ යටතේ ප්‍රාදේශීය ලේකම් යාන්ත්‍රණයක්, ඊට යටින් ග්‍රාමීය යාන්ත්‍රණයක් හදන්න. රටේ තියෙන දේශපාලන, ආගමික, සිවිල් හැම කෙනාගේම ශක්තිය ගන්න. ඒක අපි යෝජනා කරා. හැබැයි ඒක මේකක් තවම හැදිලා නැහැ. ඊට පස්සේ කොහොම හරි පසු කාලිනව ආණ්ඩුවෙන් යෝජනා කළා සර්වපාක්ෂික සාකච්ඡාවක් පක්ෂ නායකයන්. අපි ඒකට සහභාගී වුණා. අවස්ථා දෙකක් තිබුණා. ඒ දෙකටම අපි සහභාගී වුණා පක්ෂයක් වශයෙන්. නමුත් මේ පාර්ලිමේන්තුව කැඳවනවා වෙනුවට ඒක අරලියගහ මන්දිරයට ගෙන්නගෙන එතන මන්ත්‍රීවරු සීලු දෙනාම ගෙන්නගෙන කරන්න හදපොටි අපි දකින්නේ දේශපාලන මාධ්‍ය සංදර්ශනයක් ලෙස මිසක් වෙන ප්‍රතිඵලදායක දෙයක් ලෙස නෙමෙයි. උදාහරණයක් වශයෙන් TNA සංවිධානයට සහභාගී වුණා. TNA සංවිධානය පවා මොකද්ද කළේ? ඔවුන් තමන්ගේ වැඩපිළිවෙළකුත් යෙදනා කරලා අවසාන අගමැතිතුමාට කිව්වා මෙතන මේක කතා කරන්න තේරුම් බෑ. මේක මීට වඩා මේක වෙනම අපිට කතා කරන්න අවශ්‍ය. ඒකට අපිට වෙනම අවස්ථාවක් දෙන්න කියලා අන්තිම අගමැතිතුමා උදේ විශාල වීදමක් කළා. අර මේ ද ඔබ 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 මම වෙලාව ගන්න මම දන්නේ නැහැ. ඒ අලිගහ මන්දිරේ ඔවා හදන්නත් අති විශාල සේවක පිරිසක් වැඩ කරන්න ඕන. අර මේසපුටු නිකන් හැදෙන්නේ. ඔය මන්ත්‍රීවරු 225ම ආවනම් රියදුරෝ 200ක්වත් එනවා. ආරක්ෂකෝ 4000ක් විතර එනවා. ඒ නිසා ඒක ඒවයි අවසානේ උනන්ද මොකද උනේ? ආපු TNA සංවිධානයට අගමැතිතුමාට සිද්ධ වුණා හවස වෙනම සාකච්ඡාවක්. ඒ නිසා අපි ඒකයි කිව්වේ අපිට හොඳට කොන්ද තියෙනවා. අපිට හොඳට ඒ පෞරුෂය තියෙනවා. අපි වැරද්දට වැරදි කියන හොඳ දෙයට හොඳයි කියනවා. නමුත් ඒක මාධ්‍ය සංදර්ශන එකෙන් ආපු තීන්දුවක් නෑ. ඒ නිසා අපි දැන් නම් මම හිතන්නේ ප්‍රමාද වැඩි. ඉතින් ඒ ජාතික යාන්ත්‍රණයක් හදනවා නම් අපි ඒට ඕන වෙලාවක සම්බන්ධ වෙන්න ලෑස්ති. අපේ පැත්තෙන් දෙන්න පුළුවන් සහයෝගය. කොවිඩ් වසංගතයේ අවසාන රෝගියා රෝහලෙ නික්ම යන තාක්කත් අපි අපේ ස්වේච්ඡා කටයුතු දේශපාලන වශයෙන් එක මාතන ගන්න දායකත්වයක් දෙනවා. දැන් ඔබතුමා කියන්නේ දැන් ජාතික යාන්ත්‍රණයක් හදන්න ප්‍රමාද වැඩි කියලානේ ඔබතුමා කියන්නේ. මතර මේ දේශපාලනික වශයෙන් ජාතික යාන්ත්‍රණයක් හැදීම. එතකොට එහෙම ප්‍රමාද වැඩි නම් දැන් කරන්න පුළුවන් දෙයක් තියෙනවද? දැන් මේ රට අපි යථා තත්ත්වයට පත් කරමින් ඉන්නේ. ඇඳිරි නීතිය පැවතිද්දී කියලා, ඒ වගේම ඇඳිරි නීතිය නැති ප්‍රදේශවල කියලා මේ විදිහට වෙන් කරගෙන හරි අපි ආපහු ටික ටික වැඩ පටන් ගන්නවා. ඒත් එහෙම පටන් ගන්න වෙලාවක ඔබ යෝජනා කරන කිසියම් පුළුල් වැඩපිළිවෙලක් තියෙනවද මේ වෙලාවෙ එළියට දාන්න පුළුවන්? ඔව්, ඇත්තටම මම කිව්වේ ජාතික යාන්ත්‍රණය ප්‍රමාද වැඩි කියලා දැන් අර වෙන්න ඕන දේවල් වෙලා ඉවර නිසා. නමුත් තවමත් අපි දන්නේ නැහැ මොකද දැන් ලෝකේ මේක සාර්ථකව මැඩපවත්වපු රටවල් ඉතාම කීපයයි තියෙන්නේ. ඒ වගේම මැඩපවත් ටිකක් අඩු කරගත්තු රටවල් පවා දැන් මේක ඔය ඇඳිරි නීතිවත් කරලා මොකද අපි පිළිගන්නවා යම්කිසි දවසක මේක විවෘත කරන්න වෙනවනේ. ඒක කොතනින් හරි පටන් ගන්න ඕනේ. හැබැයි කොතනින් හරි කියන එකට තර්කයක් තියෙනවා. හේතුවක් තියෙනවා. දැන් වුහාන් කෝටි 5ක ජනගහනයක් දින 76ක් සම්පූර්ණයෙන් වසාගෙන හිටියා. ෆිලිපීනි මැනිලා ඒ ජනාධිපතිවරයාගේ දේශපාලන ප්‍රතිපත්ති අපි අනුගමනය කරන්නේ හෝ අනුමත කරන්නේ නැහැ. නමුත් මා දුටුවා ඊයේ ෆිලිපීන් ජනාධිපතිවරයා මැනිලා නුවර ෆිලිපීනි කියන්නේ මිලියන් 100ක් ජනගහනය. මාසෙක සති 11කට ලොක්ඩවුන් කරලා තියෙනවා. ඒ කියන්නේ ජූලි මාසය ආග වෙනවා. ඒතර දැන් සමහර රටවල් තියෙනවා තමන්ගේ මේ ලිහිල් කිරීම ආරම්භ කළා දැන් ආයි වහන්නලා තියෙනවා. දැන් දකුණු කොරියාව එක උදාහරණයක්. චීනයේ සමහර ප්‍රදේශ එක උදාහරණයක්. ජර්මනිය අඩු කරගෙන ගිහිල් අඩු වුණා. ආයි දැන් විවෘත කිරීමත් එක්ක වැඩි වෙලා තිබුණා. ඒ නිසා දැන් ඒක අපි කියන්නේ දැන් ජාතික යාන්ත්‍රණය කියලා අපි හඳුනාගත්තේ මේ දේශපාලන පක්ෂ විතර නෙමෙයි. දැන් අපි සරලව කිව්වොත් අපි දැන් රතුතරු විදියට ගම්මට්ටමේ බිම්මට්ටම වැඩ කරනවානේ. තනිකරම අපේ ශක්තියෙන් වැඩ කරන්නේ නැහැ. අපි කරන දේ දැක්කහම ටවුන් එකේ ඉන්න හાર્ඩ්වෙයාර් එකයි තියෙ මුදලාලි
yang lain itu kalau dikapal dino ada PP ke hadalah deh. Nih gogol lara kan gila hadan. Api itu sanitizer sadan nara rasa yang kedua ya sih unam apa itu badan. Eba api itu sama hara me wajib rasa anak garu lingin pula sama hara. Awan anshe vali. Eba api laba dino. Tini sam. Api itu pain awa minisu ati wisala wasing. Mereka itu udah ukuran lesti. Itu jatuh ke antrenya kila kian nih. Andu, ek-ek. Hebat itu amat terus. Desa panas sanggidan, agama ke sanggidan. Apa gama ketegi am? Apa gama itu? Pradana sanggidan ini muka. Panasalah, paliah, covid. Dan mejat, me grami, antrane, hamduru, puja ketumah karena bumi kau muka. Apa dekat tsunami? Kotoran nam bumi kau, agama kita itu kerajaan muka. Apa tsunami? Di jatuh ke antrane hati pun. Jadi ada unah mama kaya nih, hadirnya kayak barat dagne. Namun tapi dengan dawas panah agil lah. Dan unah thadono ngapa ya kan? Mangi tadi, eh mah handuna agak tuh thamai, ekte pasien orang ekte utrohan nih mama, tatkala tiha kila kan? Mama mail yang tadi kata kara, kuda valle pedesi, sulu diwara mahatni. Dan ego sulu diwara, karena ego lan dina pata mudu ya nak hati ya, ego lan terluku sali nih, ini saya ego lan tawasnya deh thamai, ego mangi mau pasien mana tadi? Mila gaya mader sedang ada anak kaling, ikan kan nih hui. Itu ada kiwa, monoat prasen, loko prasen, ya, ini meti ini, ti ini, api itu dawa sekitar dis liter, indana liter, dahaya kita pakai orang gain nabe, sal litnya tiagan tanah kudne. Hebat, api itu yangnya endro ni tiada, mata pasti yangnya beri yangnya. Hebat, api itu endro ni ti balap atau dengi ne. Tuh ya, itu pasti aku dan dal mahan minisui. Ego lo ini during kilometer atau ke dahaya kayati. Tuh ego lo ante me Inne beri agne, nggak dalmahan itu kohmat meter ada ya, ayatin ini. Sab, eh, pudgala duras sabawa. Karena samaya duras sabawa itu berada, pudgala duras sabawa itu memang hari wajar. Nggak ada samaya duras sabawa, panti paratara elles, ayatin paratara elles, jati wajah elles, ukur mereka tien. Insa, ekor unne ayi, pudgala duras sabawa itu bermain ti, eh, matamai rasa bakaran. Itu, ya, diurahan makino, ke, egolan itu inne beri agne. Raka beri dalah inne beri agne, kuda velat, muko, endri niti balapatane. Ya agak mulu kata ya marta ya cedera, tapi ini sunto hoye lah hari itu. Enam niti balap kata dunia na, pas awak kan? Oke jangan adi betul teri ini, nani? Oke amat itu teri ini, nani? Hebat, grami ya antrenya ti bunana. Ini pasca itu utara ham. Ini ekam kiuwe, dan ut keran nanti ini hadis ini nih tuh, tarkan kula, vidyan kula, karunu mata. Ini sih ketuk lagi nama adanya keran, mereka mama kerah kalau kayak ani keudna, ani marah emma awalnya. Macam apa tera tibunan itu? Macam apa madin alikah tibunan itu? Hanya dayak mana tibunan itu? Rata ekakota sak kena kata akhirnya neh bagi ekak mata pahogi dawas kipe madanu na itu mai me. Udur naga nehi rata tuh pilih bandu boho kota turu turu warta we neh. Ara rogin kipe dina warta bi magena kata una eren dewa meh kota sambandu lah betul mati kaya di. Jadi ita amat tera bah me orang kota uture jana jiwite ya ta ta tuh itu patten wadi kila pita adu mentera macam ayah rupiah kota dahki neh kia neh patter walat neh. Madewalat na, kumari ya, ekan isalan, samane bimata me, patirunu sangida hanek ni sama obatuma gengahan itu a, uture kohuma deme mena kota tatte mona ad utura menu menu obatuma lakerla tin. Oh, hatta nama uture tatte katot anit patiwalat awada, ita am kedeniya kiala kian nipulwa. Covid dua sangete patiri maka tot hatta nama tibe ni ya apane disrike, bitarai samar disrike pale karogi ekwat na, namut me covid dua sangete ya madane karan naga tu. Endrani itu, misiima krim ni sa, thamai jana jiwite kohet taul lati, nu turut egni sa ul lati beno. Namu tena prasne ti, nu turut karun kipe lati. Kak thamai nu turut, secha sanggrana yantrane, anit pradesha wagai shakti manne. Mukar yuddeng binasa wicca bumi agun. Eni sa secha sanggrana godakne. Deka thamai desha pana paksha godak bimat temen kerana gwenne tiene sanggrana itre, atenam pabala desha pana apa kerana tiene. Tiap orang tiennya sanggudan ya, hema bimmatnya, dainga desa panen, karna desa panu ya apa agak mana ni? Tunggu ni kata, mana yudeng betaka apa minisu ni sa? Then, api Lanka anit Pradesh gamak gatut, api Mahatara gamak gatut, gamai geval siye nang geval hatta pahakar tera monohari keragangan puluang ahati kematta mati, no? Visi pahakar tera mana dupat? The uturu meke tien anit pet, hatta pahak madu itam dupat. Covid netat pel dekai karni, kilno ti, eka dah pahedil. Pasangkat alu tenggungnya uturut. Eni sa uturik ani pet. Eni sa ekene kita udahuk keragangan ni ita amaru. Yang mihena monahari halpol neti kederita halpol ani kevalen. Eni sa ekter mengatot andu apa ting. Yang api
අඬුව පැත්තෙන් විශාල සොයා බැලීමක් කළ යුතුයි මම විශ්වාස කරනවා අනිවාර්යයෙන්ම උතුරේ මන්ද පෝෂණය ඊළඟට සීදිනසා ගැනීම වගේ පවා වැඩි වෙයි මේ තත්ත්වය එක්ක ඒ නිසා ඇත්තටම උතුරේ තත්ත්වය ඊටාම ඛේදනීය කියන එක තමයි අපිට තේරෙන්නේ මොකද අපිත් උතුරේ දිස්ත්‍රික්ක පහේම අපිට පුළුවන් ශක්ති ප්‍රමාණයෙන් සහනාධාර කරතු කරගෙන යනවා මේ දින 50ම ඒ වගේම අපි සමහර රෝහල් වලටත් ඔය ආරක්ෂක උපකරණ වගේවා ලබා දුන්නා නමුත් අපි හිතන උතුර ඉතාම දරුණු ආර්ථික පිරිනක ලක්කලා තියෙනවා මේකේ මයික අහන්න විශේෂ හේතුව වෙන මම හිතන්නේ වැන්දබුවන් විශාල ප්‍රමාණයක් දරුවන් සමග තනි වෙලා ඉන්න ප්‍රදේශයක් උතුර සහ නැගෙනහිර ප්‍රදේශයක අමුතුවෙන් කියන්න වෙන දෙයක් නෙමෙයි එතකොට යෝජනා කරන යම් දෙයක් තියෙනවද රජයට මේ වෙලාවේ ඕන් වෙන උනුත් කළ හැකි ඇත්තටම ලංකාවේ හඳුනාගත්ත සිටියමක් තියෙනවා දරිද්‍රතාවයේ මට්ටම තව දුප්පත් ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ හඳුනාගෙන තියෙනවා විද්‍යානුකූල ක්‍රමයකට නිසා අපි යෝජනා කරන්න ඇත්තටම මෙතන උතුරේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ ගොඩක් මේකට අයිති යාපේ නගරය වගේ අයිති වෙන්නේ ගොඩක් අයිති වතුකරේ අයිති වගේ මොනරාගල මහියංගනේ මේවත් අයිති පැති තියෙනවා අනිවාර්යයෙන්ම ඔවුන්ට මේ දැන් මේ රුපියල් 5000 සහනාධාරය කියන පොදු එක නැතුව පොදු එකට අමතරව අනිවාර්යයෙන්ම ආර්ථික ජීවනාධාරයක් ලබා දීම තමයි හදිසියෙම කළ යුතු වෙන්නේ එසේ නොකොළොත් මේ දුප්පත්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ 25වත් ඉන්න මිනිසුන් අඩුම ගන්න අනිවාර්යයෙන්ම ජීවනාධාරයක් ලබා දිය යුතුයි ඒ හැරෙන හදිසි ක්‍රියාමාර්ගයක් අපි දකින්නේ නැහැ මොකද මාළු මිල අඩු වෙලා තියෙන්නේ එළවලු මිල අඩු වෙලා තියෙන්නේ ඒ වාර හදිසි උත්තර හදන්න ආණ්ඩුවට බැරි වෙන්න පුළුවන් ජීවනාධාරයක් ලබා දීම තමයි මම යෝජනා කරන්නේ මොකද වැන්දබුවන්ගේ ප්‍රශ්නයත් ආබාධිතයන්ගේ ප්‍රශ්නයත් කොහෙත් තියෙනවා වැඩිම තියෙන උතුරේ ඒක බරපතලයි සහමයි වැටුප් ගැන එහෙමත් කතා කරපු නිසා ඔය වැන්ද බුවනත් දරුවන මුදලා ගැනත් පහුගිය දවස්වල කතා වුණා මේ වැටුප් හා සම්බන්ධ වැටුප දිනක වැටුප පරිත්‍යාග කරන්න කියලා පීබී ජයසුන්දර මහත්තයා කරපු ඉල්ලීමත් එක්ක ඒක හින්දා මේ ඔබතුමාලගේ පක්ෂයකට විශේෂ ප්‍රකාශයක් කරා පහුගිය දිනක දැන් මේක ඉල්ලීමක් විතරයි නේද මෙච්චර කලබල වෙන්න උවමනාවක් තියෙනවද මේ පීබී ජයසුන්දර මහත්තයාගේ ලිපිය සම්බන්ධව පළවෙනි කරුණ තමයි ඒ ඉල්ලීමම වැරදි මිනිසු මේ කොවිඩ් මර්ධනයට දායක වෙලා තිබෙනවා මිනිසු තමන්ගේ ස්වේච්ඡා මත අපි ආණ්ඩුවේ යාන්ත්‍රණය අපි සෞඛ්‍යංශ සහ ඒ ලෙඩ මර්ධනය කරන්න අවශ්‍ය කරන මැදිහත් වීම අපි සම්පූර්ණයෙන්ම අගය කරනවා අපේ එක ඩොක්ටර් කෙනෙක් එක නර්ස් නොවන කෙනෙක් එක මිඩ්වයිෆ් නොවන කෙනෙක් දාලා ගිහිල්ලා නැහැ බෑ කියලා ඒ වගේම ග්‍රාම නිලධාරී මහතුරු සමුද්‍ර නිලධාරී මහතුරු පොලිසිය හමුදාවේ බෑ කියලා දාලා ගිහිල්ලා නැහැ අපි කොවිඩ් මර්ධනයේ ලෙඩ වැඩි වෙමින් තිබුණා වුණත් අපි යම්කිසි මේක පාලනය කර තියෙනවා නමුත් අපේ අසාර්ථකලා තිබෙනවා කොවිඩ් මර්ධනයට ගත්තු ක්‍රියාමාර්ග නිසා ජන ජීවිතය බිඳවැටලා තියෙනවා. ඒක සාර්ථක වෙලා නැහැ අද වෙනකම්. මිනිස්සු ඒකට ප්‍රශ්න නොකර ඉන්නවා. 5000 දේශපාලන වශයෙන් බෙදද්දිත් මිනිස්සු බලන් ඉන්නවා. කෑ ගහන්න යන ඉතා අඩුවේ. ඉතින් එසේ තිබේදී ලෝකෙ හැම රටක්ම බලන්න. දුප්පත්ම රටවල්වත් කවද කිසිම රටක් මෙහෙම ඉල්ලලා නැහැ. මිනිස්සු දායක වෙද්දී පරිත්‍යාග කරද්දී මිනිස්සුන්ට උදව් කරනවා මිසක්. දැන් ඉතාලියේ වැඩ කරන්නේ මිනිස්සුන්ට. ඉතාලිය අපිට වඩා විනාශලා තියෙනවා. හැබැයි වැඩ කරන්නේ මිනිස්සුන්ට අමතර ඩොලර් 100ක් යුරෝ 100ක් ගෙවනවා පඩියට. ලෝකෙ කොහේවත් එවැනි මෙවැනි ඉල්ලීමක් කරන්න මිනිස්සු කන්ට්‍රිබියුට් කරලා තියෙනවා මිනිස්සු පරිත්‍යාග කරමින් ඉන්නේ. දැන් රුපියල් මිලියන 82ක් පාරට කවුද දීලා තියෙන්නේ? 902ක්. මිනිස්සු. ඒ නිසා නරකම දේ තියෙන්නේ ජනාධිපති ලේකම්වරයා ජනාධිපති ලේකම් කාර්යාලයේ මුද්‍රාව පාවිච්චි කරන්නේ. ඒක පාවිච්චි කිරීමේ එතුමා යට ආරමුණක් තියෙනවා. එතුමා මේ වැරදිලා කරන දෙයක් නෙමෙයි. මොකද එතුමා ඒක යව්වම දන්නවා පෞද්ගලික ආභාචනය කරලා යව්වත් එයා දන්නවා එයා යටින් ඉන්න ආයතන ප්‍රධානීන් දිසාපතිවරු ප්‍රධාන ලේකම්වරු දෙපාර්තමේන්තු ප්‍රධානීන්ට මොකද වෙන්නේ. ඔවුන් දන්නවා මේ පණිවිඩයේ තියෙන්නේ දැන් ලොක්ක ලියුම වල තියෙන්නේ ලෙටර් හෙඩ් එකේ. මොන හරි කරන්න වෙන නිසා මොකද කරන්නේ දෙපාර්තමේන්තු ප්‍රධානීන් සේවකයන්ගෙන් අහන්නේ නැතුව පඩි කපනවා. අද සබරගමු පළාතේ එහෙම කළා තිබෙනවා. සමාජ දෙපාර්තමේන්තුවල පඩි කපලා තිබෙනවා අහන්න නැතුව SMS එකක් වල අහනවා ඔයගලගේ පඩිය කපනවා විරුද්ධ නම් කියන්නේ කියලා. ඉතින් ලෝකෙ කොහෙවත් කළ නැහැ එහෙම. ඉතින් ඒක අපි කියන්නේ දැන් නිසා සමහර මම දැක්කා ආයතන වලින් කියලා තියෙනවා ඒක මේ තමන්ගේ පඩිය නැවත දෙන්න කියලා. ඉතින් මේක නරක අන්තය වෙන්නේ ආණ්ඩුව මෙහෙම කරද්දී පෞද්ගල වශයෙන් මොකද කරන්නේ. දැනටත් පඩි කපලා තියෙනවා ඔවුන් දරුණු ලෙස පඩි කපනවා. ඒ නිසා අපි හිතන්නේ අපි ඔක්කොම එකතු වෙලා දුර්වලතාවයට පත් වෙච්ච රට ගොඩ ගන්න අපි ලෑස්ති. රට ගොඩ ගන්නවා කියලා කියන්නේ මිනිස්සු ගොඩ ගන්න එකමයි. දැන් ආණ්ඩුව තමන්ගේ වියදම් මොනවද අඩු කරන් තියෙන්නේ? මොන වියදම් අඩු කරලා තියෙන්නේ? එකක්වත් අඩු කරලා නැහැ. ඒ නිසා අපි කියන්නේ
ජනතාව පරිත්‍යාග කරන කෙනා නමුත් වැටුප කියන්නේ ඒගොල්ලන් උපයාගත්ත දේ ඒක කපා ගන්න බෑ දැන් බ්ලයිඩ් බිල් වතුර බිල් ඊනම් බෙදනවා ආණ්ඩුව ගෙවනවානේ ඔබ තමයි දැනට තියෙන තත්ත්වය වැටුප හා සම්බන්ධවත් අපි අවසාන වශයෙන් හරි එහෙම විනාඩි කිහිපයකින් හරි ඒක කතා බහ කරගත්ත ඒක නිසා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජනතා විමුක්ති පෙරමුණේ නියෝජනයක් වන බිමල් රත්නායක මහතාට වෙවින්ම ස්තුතිවන්ත වෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමි මම හිතනවා වැදගත් කාරණාවක් ගණනාවක් වෙනස් වෙනස් ශේෂ්ත්‍රයන් වල අපිට කතා කරන්න හැකියාව ලැබුණා කියලා පත්තරවල තියෙන තව දේවල් තමයි හැබැයි මේ වෙලාවේ වගකීම තියෙන්නේ අපේ අතේ ඔබෙත් මගෙත් අතේ ඒක නිසා අපි බලමු අත් දෙකම පිරිසිදුව තියාගෙන අතේ තියෙන වගකීම හරියට ඉෂ්ට කරන්න. එහෙමනම් අපි අදට සමු ගන්නම්. සුබ දවසක්. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.